ආයිබෝවන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි chicken meatball හදාගන්නේ ගෙදරදිම හදාගන්න විදිය කියලා දෙන්න. මේක හරිම ලේසි. ඔයගොල්ලන්ට පුළුවන් මේකට chicken අපි ගන්නකොට ඒකේ chicken breast එක, ඒ කියන්නේ පපුව ප්‍රදේශය අරගෙන ඒකත් පොඩියටම කපලා හදාගන්න පුළුවන්. ඒ වගේම ඒ chicken mince කියලා එක තියෙන සමහර ඔයගොල්ලෝ දන්නවා විදේශ රටවල ඉන්න අය ඒ mince එක ගන්නත් පුළුවන්. ඉතින් ඒකෙන් තමයි මේක හදාගන්නේ. ඉතින් හරිම ලේසි. අපි බලමු මේකට අවශ්‍ය අනිත් අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මේ තමයි මම ඔයාලට කියපු මේ chicken mince එක. මම ඇත්තට මේක අරගත්තේ mince එක ගත්තේ. ඒ කියන්නේ මේක chicken එක මේ කටු නැති එක අරගෙන මේක මැෂින් එකේ දාලා මේක ඉතාමත් කුඩාවට මේ කපාගෙන තියෙන්නේ. ඉතින් ඒක තමයි අද මම මෙතන තියෙන ග්‍රෑම් 500ක වගේ ප්‍රමාණයක්. ඉතින් මේක ඉස්සෙල්ලා අපි හොඳ සීසනින් කරලා හදා ගන්න ඕනේ. ඒක නිසා මම මේකට එකතු කරනවා මිරිස් කුඩු ස්වල්පයක් යාන්ත. ඒක ඔයගොල්ලන්ට බලන්න ඒක වැඩි නම් දාන්න එපා. ඒක නොදා ඉන්න පුළුවන්. ඒ වගේම curry powder එකතු කරනවා ඒත් එක්කම පොඩ්ඩක් වෙන්න. ගොඩ වැඩි කරගන්න එපා හැම දෙයක්ම. ඊළඟට මම ලුණු ස්වල්පයක් එකතු කරනවා. ඒක රස අණුව එක බලලා ගන්න වෙන්නේ. ඊළඟට තමයි ගම්මිරිස් තියෙනවා. ඒක ටිකක් යහමින් දැම්මට කමක් නැහැ. ඊළඟට මෙතන මේ herbs තියෙනවා. මම ඔයගලන්ට පෙන්වන්න ඕනේ මේ herbs එක. මේකෙදී ඇත්තට මෙතන තියෙන්නේ oregano, thyme, ඊළඟට මේකට parsley එකතු වෙලා තියෙනවා. ඒක මේ වේලිච් එක තියෙන්නේ. නමුත් මේක හැම වෙලාවෙම ඔයගලන්ට හොයාගන්න බැරි වෙනවා මේක ෆ්‍රෙෂ් එක. ඉතින් ඒක නිසා මම ඔයගලන්ටත් මේ පහසුව තකා මේක ඔයගලගේ සුපර් මාකට් එකෙන් ගන්න පුළුවන් මේ mix herbs එක. ඒක තමයි අද මම මේකට පාවිච්චි කරන්නේ. ඉතින් ඒකෙනුත් මම ස්වල්පයක් මේකට එකතු කරනවා. මේක රස අනුව. ඊළඟට තවම එකතු කරනවා garlic හීනියට කපාගත්ත ස්වල්පයක්. ඒ වගේම හීනියට කපාගත්ත ලුණු එක සුදු ලුණු එක සුදු පාට ලුණු එක අපි ගෙඩි එකමාරක ප්‍රමාණයක් මම මේකට එකතු කරන මේ ආකාරයෙන්. ඒ එකතු කරලා දැන් මේක අපිට හොඳට සමහර අය මේකට බිත්තරක් දානවා. මම බිත්තර දාන්නේ නැහැ. මම මේක හොඳට මේක අතින් මම අනා ගන්න තියෙනවා. ඒත් එක්කම අපිට පුළුවන් මේකට පාන් කුඩු එකතු කරන්න. මේක ගොඩාක් තෙතමනය වැඩි වුණොත් අපිට වෙන්නේ මේකට පාන් කුඩු ටිකක් එකතු කරනවා. ඒකේ තියෙන අර තෙතමනය අර පාන් කුඩුවට උරා ගන්න. නමුත් ඒක අපිට අවශ්‍ය ප්‍රමාණය වෙන්නේ මේක හොඳට අපි කලවම් කරලා ගත්තන් පස්සේ අපිට ඒක අණුවන් තමයි අපට කියන්න පුළුවන් ඉන්නේ මේක හරියට කොච්චර අපිට අවශ්‍ය වෙනවද කියලා මේකට පාන් කුඩු. ඉතින් මේක ඇත්තටම මේ පොඩි අය හරි මාසය මේක කන්න. මේ ඔයගලන්ට සමහර සුපර් මාකට් වල මේක තියෙනවා මේ විදියටම මේ හදපුව තියෙනවා කලින් බාගෙට මේ කුක් කරපු එක ගන්න පුළුවන් මේ ෆ්‍රීසර් මේ ෆ්‍රෝසන් එක. නමුත් මේක හරි ලේසි තමන්ම ගෙදරදීම හදාගන්න නම් ඉතින් මේක හොඳට මේ ආකාරයෙන් කවලම් කරලා ඊට පස්සේ අපිට මේ මගේ බෝල කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ බෝල කරනකොට ගොඩාක්ම තෙතමනේ වැඩි නම් අපිට පුළුවන් බ්‍රෙඩ්ස් කම් ටිකක් එකතු කරගන්න. දැන් මම පොඩ්ඩක් මේකට මේ පාන් කුඩු මේ විදිහට පොඩ්ඩක් එකතු කරගන්නවා. මේ හොඳට නැති. ඊට පස්සේ මේක හොඳට මේ වගේ කවලම් කරලා මේක හොඳ රසට හදා ගන්න ඕනේ. මේක හොඳට කුක් වුණාම ඇතුළ රසට තියෙන්න ඕන. ඒකයි අවශ්‍ය කරන ටික අපි දාගන්න වෙන්නේ. ඊට පස්සේ දැන් මේ දානා ගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ වගේ පොඩි කුඩා මේ chicken balls හදා ගන්න පුළුවන් පොඩියට. මේක ලොකු නම් ඊට පොඩ්ඩක් පොඩි කරලා Tamanට පහසු වෙන විදියට මේ වගේ ඔයගොල්ලෝ දන්නවා ඇති කට්ලට්ස් හදන විදිය. අන්න ඒ වගේ ප්‍රමාණි හොඳටම ඇති. මෙන්න මේ විදියට මේක තියෙන්න ඕනේ. ඉතින් මේ වගේ අපි කීපයක් හදා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති මම මේ හදලා තියෙන්නේ මේ වගේ මේ සම්පූර්ණ මිශ්‍රණය මම ඔයගොල්ලන්ට මේ වගේ බෝල කරගන්න පුළුවන්. ගොඩාක් ඔයගොල්ලෝ පේන්නේ නැති මෙහෙම හදලා ගොඩාක් බෙරි වල වගේ තියෙනවා නම් බ්‍රෙඩ් කම් ටිකක් කියන්නේ පාන් කුඩු ටිකක් එකතු කරගන්න පුළුවන්. ඉතින් මේ ටික සියල්ලම හදා ගන්න. ඊට පස්සේ මට හදා ගන්න තියෙනවා මේකට අවශ්‍ය කරන සෝස් එක. ඊළඟට අපිට ඒක තමයි කරන්න ඕනේ. මම මේ ටික ඔක්කොම හදාගෙන ඉවරලා අපි සෝස් එක හදමු.
ඉතින් ඔයගොල්ලෝ පේන්නේ නැති මම දැන් මේ විදිහට හදාගෙන තියෙන බෝල ටික. දැන් මම මේකට සෝස් එක හදන්න. දැන් මෙන්න මේ ආකාරයෙන් ඔයගොල්ලෝ පේන්නේ නැති මේ තක්කාලි මෙතන තියෙන ගෙඩි 6ක ප්‍රමාණයක්. මේ මතක තියාගන්න මේ තක්කාලි ගද්දි මේ සෝස් එක හදන්න මේකට අවශ්‍ය වෙනවා හොඳට ඉදුණු තක්කාලි. සමහර ඒවා හරි හයිය තක්කාලි නැතුව ගොඩක් ඔය ඉදිච්ච වගේ තියෙන ඒවා මේකට හොඳම එකක් තමයි. ඉතින් මම ඒකත් සමගම මට ලුණු ස්වල්පයක් ඕන. අපි මේක මේ ලිපේ තියලා මේක හදා ගන්න සෝස් එක. අපි බලමු මේ කොහොමද හදන්නේ කියලා. ඉතින් මේ වගේ හට්ටියක් අපි ලිපේ තියා ගන්නවා මුලින්ම. ඊට පස්සේ මේකට තෙල් ස්වල්පයක් අපි එකතු කරනවා. ඒ එකතු කරලා ඊළඟට හීනියට කපාගත්ත මගේ කලින් ලුණු එකතු වෙලා තිබුණා. ඒකෙනුත් ටිකක් මම මේකට එකතු කරනවා. මේ වගේ ලුණු ස්වල්පයක් සහ අපේ මම පෙන්නපු ඔයගොල්ලන් තක්කාලි ටික මේ විදිහට. ඒ ඔක්කොම එකතු කරලා ඊට පස්සේ මේක අපි වතුර ස්වල්පයක් එකතු කරලා මේක හොඳට අපි මේක තැම්බෙන්න අරිනවා. මේක තැම්බෙන්න අරනම් පස්සේ ඊට පස්සේ මේක අපි හොඳට පසුව මේක හොඳට තැම්බුණාන් පස්සේ අපි මේක හොඳට මේ බ්ලෙන්ඩ් කරගන්න ඕනේ සෝස් එකක් ඇවිල්ලා හදාගන්න. ඒකෙන් තමයි අපිට මේක හදාගන්න පුළුවන් වෙන්නේ මේ මීට් බෝල් වලට සෝස් එක. ඒත් එක මම මේකට පොඩි ගාලික් ස්වල්පයකුත් එකතු කරනවා. මොකද ඒක තවත් රස වැඩි වෙන නිසා. මේ විදිහට සහ මම ලුණු ස්වල්පයකුත් එකතු කරනවා. මේක පස්සේ අඩු නම් අපිට දාගන්න පුළුවන්. මේ වගේ ප්‍රමාණයක්. මොකද අපිට පසුව මේක ලුණු රස බලා ගන්න පුළුවන්. මේක හොඳට තැම්බුණාම දැන් අපි මේකට වතුර ස්වල්පයකුත් එකතු කරන මේක තැම්බෙන්න පහසු වෙන්න. දැන් මේක සාමාන්‍ය මදගින්නේ මේක හොඳට මේක තැම්බෙන්න අරින්න. මේක හොඳට තැම්බෙන්න තුරු මට වෙලාවක් කියන්න බෑ. මේක හොඳට තැම්බෙන්නකුත් තැම්බෙන්න හදන්න. ඉතින් අපි මේ වගේ ලිඩ් එක තියලා බහලා මේක තැම්බෙන්න අරින්න. ඉතින් මේක මම මේ ලිපෙන් බාගත්තා. දැන් මේක හොඳට තැම්බිලා තියෙන්නේ. දැන් මම කරන්නේ මේක මගේ මේ බ්ලෙන්ඩ් එකට දාලා මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්නවා. ඒක තමයි මේ කරන්නේ. මතක තියාගන්න පොඩ්ඩක් නිවෙන්න ඇරලා තමයි කරන්න ඕනේ. එකපාරට ගොඩාක් රස්ට පිට කරන්න එපා. ඔයාලගේ බ්ලෙන්ඩ් එක සවුත් වෙන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මේක බ්ලෙන්ඩ් කළාම ඔයාලට පෙන්නන්නම් ඊට පස්සේ. දැන් මම හොඳට බ්ලෙන්ඩ් කරලා නැවතත් මම මේ වගේම හට්ටියට නැවතත් මේක ආපස්සට දානවා. බලාගෙන දාද්දි මේක තිහෙන්න පුළුවන්. ඉතින් මේක මෙච්චරයි මේ විදිහට හොඳට මේක කරා. දැන් මේක හොඳට ලුණු රස හොඳට බලන්න ඕනේ. බලලා තමයි මේක අපි තියාගන්න. තාම අපි දැන් මීට් බෝල් එක තාම හදලා පැත්තකට කරලා තියෙනවා. දැන් මම මේ සෝස් එක හදාගත්තා. ඉතින් ඔයගොල්ලන්ට මේ සමහර අයට කාර්යබහුල ජීවිතයේ සමහරලාට මේ වගේ දේවල් කරන්න වෙලා නැති වෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔයගොල්ලෝ දන්නවා ඔයගොල්ලෝ සුපර් මාකට් වල තියෙනවා මේ වගේ ටොමැටෝ පියුරි එක. හොඳට මේ පියුරි එක ඒ කියන්නේ හොඳට මේ වගේ බ්ලෙන්ඩ් කරපුවා. ඒක ඔයගොල්ලන්ට මේ විදිහට මම මේ දැන් කරන මෙතන සිට මේ විදිහට ඒක කරගෙන යන්න පුළුවන්. ඒක පාවිච්චි කරොත් නැතුව මේ ඔයගොල්ලන්ට ගන්න අවශ්‍ය නැහැ. මේ විතර මේ තම්බගෙන නැවත බ්ලෙන්ඩ් කරගෙන තියෙන ටික කරදර නිසා එහෙම කරා. නමුත් මේ විදිහට කරන්න පුළුවන් නම් ගොඩක් පහසුයි. හැබැයි ඒ වගේම හොඳ රසයකුත් තියෙනවා. මොකද මේක නැවුම් තක්කාලි නිසා. ඉතින් අර එක ඉතින් ඔයගොල්ලෝ තීරණය කරගන්න ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවය අනුව ඒක මේ විදිහට සකස ගන්න පුළුවන්. ඉතින් මේක දැන් මේ ටිකක් නෑ මේ හොඳ රත් වීගෙන එනකොට දැන් මම මේකට එකතු කරනවා තව මේකෙන් මේ මගේ මීට් බෝල් ටික. චිකන් එක දැන් හදලා තියෙන්නේ. දැන් මෙන්න මේ විදිහට මේක අපි එකතු කරනවා. මේක අමුවට ගින්දර මතක තියාගන්න. මේක ගින්දර පොඩ්ඩක් අඩු කරලා තියාගන්න. ගොඩාක් වැඩි කරන්න එපා. නැත්තම් එළියට මේ එන්න පුළුවන්. මේක මේ විදිහට එකතු කරගන්න. මතක තියාගන්න එකක් උඩ එකක් දාන්න එපා. ඉඩ තියෙද්දි තියාගෙන දාන්න. එතකොට ඒක හරි පහසුයි. මේකට හොඳට මේ විදිහට කුක් වෙන්න. ඊට පස්සේ මම අඩු ගින්දරෙන් මම තියලා තියෙන. ඊට පස්සේ මම ලිඩ් එක තියලා විනාඩි 5ක් විතර මේක කුක් වෙන්න හදනවා. ඊට පස්සේ මම පොඩ්ඩක් කලවම් කරලා බලලා ඊළඟට තව විනාඩි 5ක් මම කුක් කරනවා. විනාඩි 10ක් යනකොට මේක මේ හරියනවා. මම මේ විදිහට මේක වහලා මම මේක කුක් කරනවා. බලමු දැන් මම විනාඩි 5ක් මේ වගේ වහලා තිබ්බා. දැන් මම පොඩ්ඩක් එළියට ඇරලා ගත්තේ. මේකෙදි දැන් අඩි අල්ලන්නේ නැහැ. මේක පොඩ්ඩක් සෝස් එක මේක මේ අපේ චිකන් මීට් බෝල් එක උඩින් මේ විදිහට දාමු. දාලා පොඩ්ඩක් කලවම් කරගමු. මේ විදිහට හිමීට
දැන් මේක දැන් හොඳට මේක කවලම් වෙනවා. දැන් මේක නැවතවත් තවත් වහලා තව විනාඩි 5ක් විතර තියන්න. මේ ඊට පස්සේ මේක හොඳට කුක් වෙලා තියෙනවා. මේක මට තියන්න හොඳට වහලා තියන්න ඕනේ. මොකද ඇතුළ හොඳ සීල් වෙලා මේක ඇතුළ කුක් වෙන්න ඕන නිසා. ඉතින් අපි මේක අරලා බලමු දැන් කොහොමද තත්ති කියලා. මේක නම් මම හිතන්නේ හොඳටම දැන් කුක් වෙලා තියෙන්නේ. මේක හොඳට සෝස් එකේ තියෙනවා. ඉතින් ඔයාලට ඕන නම් මේක තව සෝස් එක තව ටිකක් හින්දන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ කැමැත්තක්. නමුත් මම හිතනවා මේක හොඳටම ඇති කියලා. මේකට දැන් අපි අවසානයේදී මේකට අපි මේ ඔයගලන්ට ඕන නම් මේකට මම ඔයගලන් නිකන් මේ දැනුවත් කිරීමක් කරන්නේ. මේකට ඕන නම් ඔයාලට සීනි ස්වල්පයක් එකතු කරන්න පුළුවන්. මේකෙත් මේ රසය තව ටිකක් වැඩි වේවි. එහෙමත් කරන්න පුළුවන්. ඊළඟට දැන් අපි මේ විදියට මේ මම chop කරලා තියෙනවා. මේ පාස්ලි කොළ මම එන්ටියක් මේ වගේ මම උඩින් ඉහා ගන්නවා. මේක ලිපෙන් බා ගන්න කලින් ඊළඟට ගම්මිරිස් ටිකුත් මම එකතු කරනවා. මේ විදිහට උඩට පොඩි සෝස් එකකට පොඩ්ඩක් අපිට මේ රසය ඉන්න ඕන නිසා ගම්මිරිස් මම එකතු කරන්නේ. මේ විදිහට මේක තමයි මම හොඳට හදාගත්තා. දැන් මම ලිප ඔෆ් කරන මේ විදිහට. ඉතින් ඔන්න මේගොල්ලන්ට මම ලිපෙන් බාලා පෙන්නුවේ. ඔයාලට ඉතින් මේ විදිහට හදාගන්න පුළුවන්. මේකෙදි මතක තියාගන්න ඔයගොල්ලෝ මේ ගොඩක් වෙලාට මේක ඔයාලට වැඩි හිටියන් අය විතරම කන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් මේ සෝස් එකටත් මේ කරි පවුඩර් ටිකක් චිලි පවුඩර් ටිකක් දාන්න. නමුත් මම මීට් බෝල් වලට දාපු නිසා තමයි මම මේ සෝස් එකට දාන්න ගියේ නැත්තේ. නමුත් ඔයගොල්ලන්ට පුළුවන් ඒකට කිසි ප්‍රශ්නයක් නැහැ. මේකට මේ සෝස් එකට කරි පවුඩර් ටිකක් චිලි පවුඩර් පොඩ්ඩක් වගේ ටීස්පූන් එක වගේ එකතු කරලා මේක සෝස් එක හදාගන්න පුළුවන්. ඒක මොකද මේක ගොඩක් වෙලාට පොඩි ළමයි හරි ආසයි කන්න මේ චිකන් මීට් බෝල් එක. ඉතින් ඒගොල්ලන්ට හරියන්නත් එක තමයි මම මේක හදලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඒක අඩු වැඩි කරන එක ඔයගොල්ලන්ට ඒක ඇත්තටම දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කොහොමද ඒක දැන් උයන පියනිය ගොඩක් ඔයගොල්ලෝ දැකලා තියෙනවා. ඒ විදිහට ඔක හදාගන්න පුළුවන්. ඉතින් හරි සුවඳයි, හරි ප්‍රණීතයි. හේතුව මොකද තමන්ම හදාගත්ත දෙයක් නිසා මේක හරියට මේ පිළිවෙලට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔන්න ඔයගොල්ලෝ අද බලාගත්ත කොහොමද මේ චිකන් මීට් බෝල් එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් හදන්න. හදලා මේක මේ කීපාරක් හදන්න. හදලා මේකෙන් හොඳට ඔයගොල්ලන්ට තවත් මේ රසය වෙනස් කරලා තවත් දේවල් ඔයගොල්ලෝ නිර්මාණය කරලා මේක හදන්න බලන්න. ඉතින් මම හිතුවා අද වීඩියෝ එක ඔයගොල්ලෝ යමක් අද ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකකින් හම්බෙනතුරු ඔබ අද ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.